ඉතින් සුපදසක් පිළිගන දම විබෙක්ස් එල්ගප් චනලකට ඉතින් ඔන්න දම හති නොගොලන්ට ෆිල්ම ටියටෝරියලක ඉතිගත බලම් කොහමද ෆිල්මෝර ලෙවන්න එක පාවිච්චි කරලා අන්බොක්ෂන් විඩික ක්‍රීට් කරගන්න ඉතින් ඉට කලි මෙතන තම සබස්ක්‍රප් කරනත දැම ගහ පල්ල ති සබස්ක්‍රප් බන්න ලික් කලා බෙල්ල ටිකේෂන් ඔල් දාන තරමන් දාන අලුත් වීඩියෝස් ගවට ගන්න පලගෙන එන වැඩිකත වීඩියකට හමල දිසානයි හරි අපි සුපුරුදු පද අපේ ෆිල්ම් රෙලවන් සොෆ්ට එක ඕපන් කරගමු ඉතින් මේකට අපිට අවශ්‍ය වෙන වීඩියෝ ෆොටේජස් ටික අපි ඉම්පෝර්ට් කරගන්න ඕනේ මෙතන ඔඩියෝ ක්ලිප් එකක් සහ වීඩියෝ ෆොටේජස් කිහිපයක්ම තියෙනවා මම ඔක්කොම ටික ඉම්පෝර්ට් කරගන්නවා shift එක ඔබාගෙන වීඩියෝ අන්තිම වීඩියෝ එක ක්ලික් කරාම ඔක්කොම ටික සිලෙක්ට් වෙන ඊපස්සේ ඕපන් කරනවා ඉතින් මෙතන ඔඩියෝ ක්ලිප් එකක් වෙනම තියෙන්නේ මම අන්බොක්සින් කරන කොටසේ වොයිස් එක වෙනම එක්ස්ටර්නල් මම රෙකෝඩ් කරගත්තා ඒක අපි සිංකොනයිස් කරගන්න ඕනේ ඉතින් වාට මම මීට කලිනුත් කියද තින ෝඩිය සිංකොනයිසින් කොමද කරගන්න එක ඉතින් විඩියස් බලන්න පුළුවන් ඉතින් මම දැන්ට මේ ඕඩිය එකයි මේ වීඩියෝ කලිප් එකයි බ්‍රග්ගන් රොප් කරගන්නවා ටයිම් ලයින් එකට මෙතන් දෙෙන මම FPSගේ මැස්ටු මීඩිය එකට ඉපස් මම කරන්නේ මේ වීඩියෝ කලිප් එක ෝඩියෝ කලිප් එක සිලෙක්් කරලා රයිට් කලික් කරලා ඔටෝ සිංකොනයිසේෂන් කියන එක දෙනවා කොට සිංකින් පොසිං කියලටනවා ඉති මේටිකට ටක්ගල් ලේසිම් කරගන්න පුළුවන් ඉතින් ඕඩියෝක පටන්ගන්න මේ හරි මට පේන දිට අපේ එක්ස්ටර්නල් රෙකෝඩිං එක ඔඩියෝ කලිප්ේ මදි වගේ මයික මේදිට වැඩි කරගන්නවා ඕඩික පටන්ගන්න මේ හරි ඉතින් මම මේක මෙතන කියලා අප පලේහෙඩ් එක කන්ට්‍රෝල එක බික ඔබල කට් කරගන්නවා මේදිටයින් කරගන්නවා පිමන් ටයිම් ලයින පොඩසු මව් කරගෙන ටයිම් ලයින් එක සූ මව් කරගෙන මම දැන්ගෙන වීඩියෝක බීරෝල්ල එක හදාගන්න ඒකන අප අන්බොක්සින් කරන වීඩියෝස් වල සාමානගේ අයිටම් එක හෝ එන්න ප්‍රඩක්් එකේ ෂොට්ස් කිහිපයක් ගන්න වීඩියෝ ෂොට්ස් කිහිපය මොකද අපිට එක එඩිට් එකේදී වීඩියෝ එකේදී එක හඳුන්වා දීමට වගේ දෙවලට අපිට පාච්චි කරන්න පුළුවන් තින් මම කරන්නේ මුලින්ම ඒ වීඩියෝ කලිප්ස් ටිකත් හදාගන්නවා ඊට පස් අපි යමු මේක කලග්‍රඩින් එකට මුලිම මේ විඩිය කලිප් ගන්න මේ මිති ඩ්‍රගන් රොප් කරගන්න ටයිම් ලයින් එකට එසපට ප්ලේ කර බන්නවා තින් වට පෙන මෙහරිම අතින් හොල්ලනවා අතින් හොල්ලන කෑල්ලම කපරදා කරන්න ටයිම් ලයින සූම් කරගත්තා මේ හරිමං කපාගන්න යසේ ඩිලිට් කරන එක ඇල්ල ඉප සීළඟ වීඩියෝ එක ගන්නවා ඒකෙත් පටන් ගන්න තැන බාන වීඩියෝ එක නිමේෂන මේ හරි තම පටන්ගන්න කන්ට්‍රෝල් එකයි බීක ඔබල කට් කරගන්නවා මේ විදියට අපිට අවශ්‍ය ෂොට්ස් ටික හදාගන්නවා මම මේක ටක් ගලා හදාගෙන ගොලට පෙන්න්නම් හරි මේ විදිහට මම බීරෝල්ලගේ අවශ්‍ය කොටස් ටිකත් හදාගෙන ඉවරයි දැන් අපි හමු අපේ අන්බොක්සින් විඩියෝ එකටම ඒක අපි කල එක හදාග මුතින් වාට පුළුවනම් බාන මම කලින් විඩියගේ කල ගඩින් කරන හැටි දාලා තියෙන ඉතින් මේකෙදි මම අප විඩියෝ කලිප ඩබ කලික් කරලා යනවා කලස්වල්ට කලස්වල්ට කියලා ඇඩ්වාන්ස්වල්ට යන ඇඩ්වාන්ස්වල්ට ගිහාම ජෙස්ටකට කියල ජෙස්ටකින් වාට මේ වයිඩ් බලන්ස් ්‍රඩී ලාස් කල ඔක්කොම හදාගන්න පුළන් කවස් හැමදීම මංවාට වීඩියෝ දාලාතික ගිහිල්ල බලන්න මම දැනට ප්‍රීසෙට්වල්ට කියලා කස්ටම්වල්ට නම්කද ම කලින් ප්‍රීසෙට්ට හදාගන්න සෙවස් කස්ටම් කියලවට මේක සේව් කරගන්න පුරුවන් මං මේ ප්‍රීසෙට්ට දෙනවා දුන්න පසට වෙන කලගෙනස් වෙච්ච හැටි ඒවගේම මගේ බීරෝල්ලකට ගත්ත ෆුටේජි සොල්ටත් මං ඒකම දීගෙන යනවා ඇඩ්වාන්සොල්ට කියා ඕල් ප්‍රීසෙට්ලින් දාගන්නවා කස්ටම් කියලා මයි ප්‍රීසෙට් කිය දෙනවා මේ විදිහට මං ඔක්කෝටම ඒ පිසිට්ටයි දීගෙන යනවා හරි මේ විදිරමං ඔක්කෝටම එකම කලලුක් එක දීගෙන ගිය ඊළඟට තියන්නේ මේක එඩිටිං පාට් එක ඒ කියන්නේ අනවශ්‍යතැන් අවශ්‍යතැන් කපල ඉවත් කරගන්න තමා දැන් තියෙන් දී මේක වාට ප්ලේ කර බලතමා
කපන්න වෙන දැ මට මෙතිරින් බලටක් ගලක් කපා ගන්න අනවශ්‍ය කොටස් ටික ටයිම් ලයින අනිවාරම සූම් කරගන්න දොලට වැඩි ලීසින ගොඩක් දුරට ස්පේස් තිීදැන් වගේ ඔයාලා කපලා අයින් කරගන්නඩ වැඩ නැත්තන් ඒ තැන් ඉංවාට අන්බොක්සින් කර තැන් වගේ ස්පීට් කරගන්න මේගේ කට් එක දාලා ඕඩියෝ කලිප් එක අයින් කරගන්න වීඩියෝ කලිප් සේට් කරලා කන්ට්‍රෝලක ආරක බන්න එතකොට ස්පීඩ් රෑම්පිං වලට යන ඉන්ෆෝර්ම් ස්පීට් කියන එකකින්වා මෙතරින් වැලිය එක වැඩි කරගන්න කැමති ගානකට එතකොට ඉක්මන්ට මේක වැඩි වෙනවා මෙතෙන්ට දෙකක් කිය දෙන්න දීල ඕකේ දෙනවා මේ හරිින් වැඩන්නේ මම හරි කට් කරදානවා වාට පුළුව මෙත ොඩියෝ කලිප් එක සවන්් එක වැඩින එකන්නේ වීඩියෝ කලිප් එක තියෙන ෝඩියෝක සවන්් වැඩින වට මෙත මියුට් කරගන්න පුළුවන් ඉති මේ වගේ කොටස් අපි අනවශ්‍ය තැන්වලින් අයින් කරගන්නවා හරි මේ විදිහට වලට පුළුවන් අවශ්‍යතැන් වලින් කට් කරගණ්ඩ ඊළඟට තියන්න ඔගුලොන්ට අවශ්‍ය ඉෆෙක්ස් ඒ වගේම ටයිටල්ස් අනමන් දාගණ්ඩ ඉංටික දාගණ්ඩ වලට ටයිල්ස් ටබ් ට්‍රන්සිෂන් ෆෙක්ස් ටබ් පාච්චි කරන්න වෙනවා ඉතින් අපි සාමානයෙන් ට්‍රන්සිෂන් ස්ටබ්කට ගියොත් ොට මේ වගේ ෆෙක්ස් පාච්චි කරන්න පුළුවන් ොට මේ හරි වගේ කට්ට එකත් දාගෙන වලට කැමති ඉෆෙක්ස්ට එකක් මෙතරින් තෝර ගණ්ඩ පුළුවන් තමරි ෆෙක්ස් මන් ඩවලෝඩ් කරගන්න ඕන මොකද මන් ඩවලෝඩ් කරන මේ ෆෙක්ටම මේඩිට දාගන්න දාලා පොඩි කරගන්නවා ඉතින් අපි මේ හරිට වගේ අප මේ ගලිච් බොකා එක දාගමු කල මේ විදිට අපි දාගමු ඉතින් මේ වගේ අවස්ථාවදී වට පුළුවන් වලට අවශ්‍ය විදිහට ට්‍රන්සිෂන්ස් ඇඩ් කරගන්න මේවලට ඉතින් වට ෆිල්මොර ගත්ත ෆ්‍රීව තියෙනවා ලෙවන්න එක බයි කරලා ගත්තොත් ප්‍රමියන් මේවා හම් වෙනවා ඉතින් වාට බලන්න පුළුවන් මේවා පාච්චි කරලා කොහොම මේවා වැඩ කරන්නේ කියන එක ඉතින් ඔයාලගේ ක්‍රේටිවිටි එක මත තමා ඔයාලගේ අන්බොක්සින් වීඩියෝ එකක් හදාගන්න පුළුවන් වෙන්නේ ඉතින් දැන් මම මෙතනින් ටක් දාලා ඔයගලන්ට ලේසියෙන් අන්බොක්සින් ටික හදන්න කියලා දෙන්න යන්නේ මෙතනින් ඉතින් මේ විදිහට හදාගෙන දැ මම බීරෝලට අවශ්‍ය ෆොටේජස් දන්ඩයන්න මේ වීඩියෝ කලිප් මෙහම දාගන්න උඩට ඉති මේ වගේ තැන්වලට අපිට කෝලව් දාගන්න පුළුවන් ඊට කලින් අපි මේ වීඩියෝ කලිප් එක මෝෂන් ට්‍රක් කරන් ඉන්ඩෝන ඉතින් මෝෂන් ට්‍රකින් වීඩියක තවට හිල බලන්න පුළ මන්දාලා තිනවා මචන් තියනවා අයිකරන එක ගන්න මෙතෙන්ට මේ විදිහට අරගෙන මේ විදිහට තියාගන්නවා තියාගෙන ස්ටාර්ට් ට්‍රකින් දෙනවා හරි මේ විදිහට අපි මෝෂන් ට්‍රකින් කරගත්ත පස්සේ අපිට යන්නනවා ටයිටල් ටැබ් එකට ටයිටල් එකින් අපිට ගන්නනවා කෝල් අවුට් මොද මෙතන සාමානයෙන් ගැලපෙන්නේ කෝල් අවුට්ස් දාන එක ඉම මෙතන කෝල් කියලා ටයිප් කරලා බලමු ඉදි කියලා කෝල් අවුට්ස් තියෙනවා තමන වල කැමති කෝල් අවුට් එක මෙතනින් ගන්න පුළුවන් මම මේගේ කෝල් අවුට් එකක් ගන්නවා ඒ කෝල් අවුට් එක මම ඉදිහට ස්පෑන් කරගන්නවා අවශ්‍ය ගානට ඊළඟට තියන්නේ කෝල් අවුට් එක පීසයිස් කරගන්න එතනින් මන්දාගන්නවා මෙටල් ප්‍රේම් කියලා ඕකේ දෙනවා ඊල සම්පූර්ණ මේකම ස්කේල් එක මෙහාට කරගෙනම පොයිෂන් විතර මේ හරිට හදාගන්නවා ඉරිවස් අපියන අප වීඩියකට වීඩියට ගිහිල්ල මෝෂන් ්‍රකින් ට නන් කියන ඇත කෝලව් 6 දාන ඉරිවස්ස ආයි අපි මේක ගෙනහිල්ල හදාගන්න මෙතිනි හදන්න බෑ ඉරිවස් අපි තියන්නේ ඔක්කොම එක පාර මේදී සිලට් කරලා
අවශ්‍ය තැන්ට පොසිෂන් කරගන්න. ටෙක්ස්ට් එකයි හැමදේම මේ විදිහට පොසිෂන් කරගන්නවා. ඒකට අපිට බලාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදිහට කෝල් අවුට්ස් දාලා ඔයගොල්ලොන්ගේ වීඩියෝ ෆුටේජ් එකට අවශ්‍ය විදිහට ඒකේ එක කොටස් හඳුන්වා දෙන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ B roll A roll හැමදේම ඉෆෙක්ට්ස් පාවිච්චි කරලා මේකේ ටෙක්ස්ට් පාවිච්චි කරලා හදාගන්න. මම මෙන්න මේ B rolls ටික මෙන්න මේ විදිහට ක්ලිප් එකේ අයින්ටම දාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔක්කොම වීඩියෝ ක්ලිප්ස් ටික දාගෙන ඔයාලගේ අන්බොක්සින් වීඩියෝ එක එඩිට් කරගන්න. ඉතින් ලේසියෙන් පුළුවන් ඔයාලට Filmora 11 එකෙන් මේ දේ කරගන්න. ඉතින් ඔයාලට subscribe button මෙතෙන්ට පාවිච්චි කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් titles tab එකට ගිහිල්ලා subscribe කියලා type කරගන්න. එතකොට subscribe button ඇති තරම් එනවා. ඔයගොල්ලෝ Filmora 11 එක buy කරලා තියෙනවා නම් ඔයගොල්ලොන්ට පුළුවන් premium ඒවත් මෙතන පාවිච්චි කරන්න. ඉතින් මේ විදිහට ඔයාලට කැමති subscribe button එක ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම download කරගන්න ඕනේ. පේන subscribe button එක. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක ඔයාලට අවශ්‍ය ගානට positions කරගන්න දෙක ඔක්කොම ටික text හැමදේම resize කරගෙන scale මේ විදිහට හදාගන්න. ඔයා position එක ඔයාලට ඕන පල්ලෙහාට දුරට හදාගන්න පුළුවන්. මම මේ විදිහට දාගන්න. ඊට පස්සේ social media name කියලා තියෙනවා. ඔයාලට පුළුවන් මේක double click කරලා යන්න editing කොටසට. ඊට පස්සේ ඔයාලට මෙතන දාගන්න පුළුවන්. ඔය channel එකේ නම මම මෙතන දාගන්නවා. ඒ වගේම ඔයාලට පේනවා දෙවෙනි ටෙක්ස්ට් එකකුත් තියෙනවා. අපි advance එකට ගියොත් අපිට social media producer කියලා තියෙනවා. ඔයාලට කැමති නම් ඒක අයින් කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට එතන වෙන දෙයක් type කරගන්නත් පුළුවන්. ඊට පස්සේ පුළුවන් මේවා හරියට ඔයාලට ඕන විදිහට ප්ලේස් කරගන්න. පස්සේ තියෙන්නේ ඔයාලට මේක ප්ලේ කරලා බලන්න. ඔයාලට ඒ විදිහට මේකට subscribe animations add කරගන්න පුළුවන්. ඒ වගේම end screen ඔයාලට ඕන නම් මෙතන ඔයාලට end screen කියලා search කරගන්න පුළුවන්. එතකොට ඔයාලට end screen ගොඩක් එනවා. ඉතින් ඔයා මෙතනින් කැමති end screen එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට buy කරලා තියෙනවා නම් විතරක් මේකේ ප්‍රීමියම් මේවා පාවිච්චි කරගන්න පුළුවන්. මෙතන ලස්සන end screen තියෙනවා. ඔය ටිකක් වෙලා download කරගන්න. ඔයගොල්ලෝගේ internet connection එක අනුව තමයි මේක download වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම end screen එක drag and drop කරගන්න. ඊපස්සේ ඉතින් ඔයාගේ වීඩියෝ එක මෙතනින් end කරගන්න පුළුවන්. ඔයාලට කැමති නම් ඔයගොල්ලන්ට background music එකක් වුණත් මෙතෙන්ට add කරගන්න පුළුවන්. ඉතින් මම background music මේලා add කරගන්නේ නැහැ. අපිට මේ විදිහට ලේසියෙන්ම Filmora 11 එක පාවිච්චි කරලා titles, effects දේවල් පාවිච්චි කරලා ඔයගොල්ලෝගේ unboxing වීඩියෝ එකක් edit කරගන්න පුළුවන්. color grade එකත් කරගෙන. ඉතින් ඊට පස්සේ ඔයාලට වීඩියෝ clips ඔක්කොම set කරලා චුට්ටක් මුලටම ගෙනහිල්ලා ඔයාලට පුළුවන් play head එක අන්තිමට ගෙනහිල්ලා ඔය එක press කරන්න. ඔය එක press කරපු ගමන් ඔයාලට පේනවා මේ පැත්ත අඳුර වුණා. ඒ කියන්නේ ඔයා මෙතනින් මාජින් එකක් දාගත්තා. ඔයාගේ වීඩියෝ එක්ස්පෝර්ට් වෙන්න ඕන දුර කොච්චරද කියන එක ටයිම් එක. ඉතින් මේ විදිහට දාලා ඔයාලට එක්ස්පෝර්ට් කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතෙන් දාලා තියෙනවා unboxing කියලා දාලා ඔයගොල්ලන්ගේ frame settings වලට ගිහිල්ලා මම best දෙනවා. මගේ frame rate එක තියෙන්නේ fps 60 full hd. මේ විදිහට okay දීලා export දෙනවා. තොර වීඩියෝ එක්ස්පෝර්ට් කරගන්න පුළුවන් වට මේ විදිහට ලේසියෙන්ම. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ලේසියෙන්ම Filmora 11 එක පාවිච්චි කරලා unboxing වීඩියෝ එකක් edit කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් unboxing වීඩියෝ එකක් edit කරන හැටි වීඩියෝ එකක් කරලා unboxing වීඩියෝ එකත් එක්කම විනාඩියකට වැඩි වීඩියෝ එකක් ඔයාලගේ YouTube channel එකේ upload කරලා Filmora එකේ දින tags දාලා ඔයාලට මේ තරගෙට ඇතුළත් වෙන්න පුළුවන්. ඉතින් මේ මාසේ 20 ගණන් වෙනකොට මේක ඉවර වෙනවා. ඊට කලින් ඔයා කරන්න ඕනේ මම ලින්ක්ස් දාලා තියෙනවා පල්ලෙහාන්. ඔයාලට ගිහිල්ලා මේ page එක පුරුදු බලලා මේකට apply කරන්න පුළුවන්. ඉතින් මේ වගේ videos බලන්න ඕන තාම තමයි channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පල්ලෙහා තියෙන ඔතන subscribe button එක click කරලා bell icon එක notification all කියලා දාගන්න. එතකොට මම දාන මෙන්න මේ අලුත් videos
ටියුටෝරියල් වීඩියෝස් ඔයාලටම ගෙන ගන්න පුළුවන් වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකක් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. මම ලෝදි සනායක. ඉතින් මේ තියෙන අපේ Canon EF මිලිමීටර් ලෙන්ස් එක. ඉතින් ඔයාලට බොක්ස් එකේ ඉස්සරහින් පේනවා ඉමේජ් එකක් තියෙනවා ලෙන්ස් එකේ. ඒ වගේම උඩ පැත්ත ගත්තොත් ඔයාලට පුළුවන් මෙතන Canon EF 50mm f1.8 STM කියලා ගහලා තියෙනවා ලෙන්ස් එක. ඉතින් ඒ වගේම Canon logo එක තියෙනවා ඊළඟ සයිඩ් එකෙත්. මේ පැත්තෙත් EF 50mm f1.8 STM කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි බලමු ලෙන්ස් එක කොහොමද තියෙන්නේ කියලා. අපි මේ විදිහට බොක්ස් එක ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තාම මෙන්න මේ විදිහට නූල් එකක් තියෙනවා. විදිහට අයින් කරගන්නවා. වෙන දෙයක් නැහැ ඇතුලේ. මේ තමයි ලෙන්ස් එක. මම බොක්ස් එක අයින් කරගන්නවා. ඉතින් අපිට පුළුවන් මේ විදිහට මේක පොලිතින් ටික අයින් කරගන්න. බබල් රැප් එකක් දාලා තියෙනවා. මේ තියෙන්නේ අපේ 50mm ලෙන්ස් එක. ලෙන්ස් කැප් එක තියෙනවා. ලෙන්ස් කැප් එක ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම සයිඩ් එකේ මේ කැප් එක ගලව ගන්න පුළුවන් අපිට මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා මෙතන Canon 50mm කියලා ගහලා තියෙනවා. ඒ වගේම මෙතන ස්විච් එකක් තියෙනවා. ඔටෝ ෆෝකස් මැනුවල් ෆෝකස් වලට ස්විච් වෙන්න. ඒ වගේම මෙතන ෆෝකස් රින් එක තියෙනවා. මේ වගේම මෙතන ගහලා තියෙනවා Canon EF lens 50mm 1.18 කියලා STM කියලා ගහලා තියෙනවා. ඉතින් මේ ලෙන්ස් එක ගැන කිව්වොත් මේ ලෙන්ස් එක ඇත්තම කියනවා නම් ෆ්‍රේම් එක මෙටල් වලින් තමයි හදලා තියෙන්නේ. නැත්නම් කිට් ලෙන්ස් එන්නේ සාමාන්‍යයෙන් ප්ලාස්ටික් ෆ්‍රේම් එකක්. ඉතින් මේක සාමාන්‍යයෙන් වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන්.